අපි 3 වෙනි වාරිකය ජූනි මාසයේ ලැබෙවි කියලා බලාපොරොත්තු වෙනවා. මොකද ඒක තමයි සාමාන්‍ය තත්ත්වය. ඒ කියන්නේ සමාලෝචනයක් අවසන් වුණාට පස්සේ මාණ්ඩලික මට්ටමේ ඒකගතාවයකට එනවා. ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ නිලධාරිනු අපේ රජයේ නිලධාරිනු. ඒ ඒකගතාවේ ආවට පස්සේ දිනයක් නියම වෙනවා ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ විධායක මණ්ඩලයට ඒ ඒකගතාවේ ඉදිරිපත් කරනවා. ඒකගතාවේ ඉදිරිපත් කළාට පස්සේ තමයි අපිට 3 වෙනි වාරිකය හැටියට අපි බලාපොරොත්තු වෙන ඩොලර් මිලියන 337 ලැබෙන්නේ. හැබැයි එතෙක් අපිට සම්පූර්ණ කළ යුතු තව ප්‍රධාන කාරණාවක් තියෙනවා ඒ අපේ ණය ප්‍රතිහෝගතකරණය වෙනුවෙන් අවශ්‍ය එකඟතාවය ලබා ගන්න අපේ ණය හිමියන්ගෙන් අපි ඒ සඳහා අවශ්‍ය මූලික එකඟතාවය සියලු ද්විපාර්ෂික ණය හිමියන්ගෙන් ලබාගෙන තියෙනවා මේ අතර පෙර වසරවලට සාපේක්ෂව 2023 වර්ෂයේ දේශීය ආදායම් ඉලක්ක සම්පූර්ණ කිරීමට දේශීය ආදායම් දෙපාර්තමේන්තුවට හැකි වූ බව දේශීය ආදායම් මාණ්ඩලික නිලධාරින්ගේ සංගමේ ලේකම් ජේටී චන්දන මහතා පවසනවා දේශීය ආදායම් දෙපාර්තමේන්තුව රාජ්‍ය ආදායමෙන් 55%කට වැඩි ප්‍රමාණයක් සඳහා දායකවන දෙපාර්තමේන්තුවක් 2023 වර්ෂයේ ආදායම් ඉලක්ක සම්පූර්ණ කරන්න දේශාදායම් දෙපාර්තමේන්තුවට හැකි වුණේ. ඒ වගේම මේ වන විට මේ කාර්තුවේ දේශාදායම් දෙපාර්තමේන්තුව ආදායම් ඉලක්ක සම්පූර්ණ කරමින් සිටිනවා. මේ අතර සුරාබදු බලපත්‍ර නිකුත් කිරීම තහනම් කිරීම සම්බන්ධයෙන් මේ දිනවල සමාජයේ කතාබහට ලක්ව තිබෙනවා. ඒ සම්බන්ධයෙන් මුදල් රාජ්‍ය මාත්‍ය රංජිත් සිඹලාපිටිය මහතා අදහස් පළ කළා. ඇත්තටම මේ පිළිබඳ නඩුවක් තිබුණා. මම සුරාබදු දෙපාර්තමේන්තුවේ මේ ගැන විමසීම කරා. උන් ලිඛිතව මට දැනුම් දීලා තියෙනවා. උසාවියේ කියලා තියෙන්නේ පැහැදිලිවම පාර්ලිමේන්තු අනුමත නීති අනුව බලපත්‍ර නිකුත් කරන්න කියලා. ඉතින් ඒක දැනටත් අපේ වගකීමක් දැනටත් කරන්නේ එහෙමයි. ඉතින් තවදුරටත් ඒක වඩාත් පරීක්ෂාකාරීව කිරීම තමයි වැදගත් වෙන්නේ. මේ අතර ශ්‍රී ලංකාවේ ඉපැරණි ගුවන් තොටුපළක් වන හිඟුරක්ගොඩ අභ්‍යන්තර ගුවන් තොටුපළ ජාත්‍යන්තර ගුවන් මෙහෙයුම් සඳහා නවීකරණය කිරීමට රජය තීරණය කර තිබෙනවා. රටේ ආර්ථිකය ශක්තිමත් කර ගැනීමේ පරමාර්ථයෙන් යුතුව ජාත්‍යන්තර ගුවන් තොටුපළක් බවට පරිවර්තනය කිරීම ප්‍රධාන අරමුණ වී තිබෙනවා. ඒ අනුව හිඟුරක්ගොඩ ගුවන් තොටුපළේ සංවර්ධන කටයුතු ආරම්භ කිරීමට පවතින ගැටලු සොයා බැලීමට වරාය නාවික සහ ගුවන් සේවා මාත්‍ය නිමල් සිරිපාලද සිල්වා මහතා ඊයේ එහි විශේෂ නිරීක්ෂණ චාරිකාවකට එක් වුණා. පසුගිය අයවැයෙන් මේ සඳහා බිලියන 2ක් මේ අවුරුද්දට වෙන් කළා තියෙනවා. ඒ කියන්නේ ඒ බිලියන 2 විතරක් නෙවෙයි එකකින් අදහස් කරන්නේ එයාපෝර්ට් එක හදලා ඉවර වෙනකම්ම වාර්ෂික අයවැය ඇස්ටිමේන්තු වලින් මේ සඳහා අවශ්‍ය මුදල් ප්‍රමාණය ලැබෙනවා. අපි අවසාන ඉලක්කය මත්තල එයාපෝර්ට් එක වගේ පලාලි එයාපෝර්ට් එක වගේ මේ එයාපෝර්ට් එකත් සිවිල් ගුවන් සේවාවන් සඳහා කැප වුණු එයාපෝර්ට් එකක් බවට පත් කිරීම තමයි අපේ අදහස. ඒ ඩොමෙස්ටික් නෙවෙයි මේක. මේක ඉන්ටර්නැෂනල් එයාපෝර්ට්.